Hello hello boys and girls, ඉතින් සාදරයෙන් ආදරෙන් පිළිගන්නවා ස්ටෝ කියලා YouTube channel එකට. ඉතින් කට්ටිය මොකද වෙන්නේ, අදත් ගෙනල්ලා තියෙන ඉවෙන්ට් ස්පින් වීඩියෝ එකක් තමයි. අද ගෙනල්ලා තියෙන්නේ අලුතෙන්ම ආපු ෆිස්ට් එක ස්පින් කරන වීඩියෝ එක. ඉතින් කට්ටිය ගැම්මට වීඩියෝ ලයික් පාරක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයිව් එක සෙට් වෙමු. ඔන්න ඒ ට්‍රික් එක දාලා කොහොම හරි ගන්න ඕනේ අද. කෙලින්ම ගන්න ඕන ට්‍රික් එක දාලා. ඉතින් කට්ටිය මගේ කලින් චැනල් එකේ තිබ්බ තැනට මේ චැනල් එක ගන්න කට්ටිය ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දෙයි කියලා මං හිතනවා. ඉතින් කට්ටිය ගැම්මටම මගේ කලින් චැනල් එකේ තිබ්බ තැනට මේ චැනල් එක ගන්න කියලා මං උදව්වක් ඉල්ලන්නේ. ඉතින් කට්ටිය අපි ඉවෙන්ට් එක ස්පින් කරමු. ඉතින් ගැම්මටම ට්‍රික් එකක් දාන්න ඕනේ. හරිද? කෙලින්ම 10 10 එකක් දුන්නා. ඉමෝට් එක නම් මචං ආවා. හරිද? දැන් මචං මේ ස්පින් මොකෝ ස්ටෝර් එක පැත්තට ගිහිල්ලා මෙන්න මේ විදිහට වහන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට නමේ ස්පින් එකක් දෙනවා දැක්කා. ඔන්න ආවා බලපන්. මැජික් කියුබ් ටෝකන් එකක් ආවා. මැජික් කියුබ් එකක් ගන්න පුළුවන් දැන්. ඊට පස්සේ මචං ආන්න ඒ ගන් එක ආවා. ඒක තිබ්බා මං ගාව. ඊට පස්සේ මචං මොකද්ද ආවේ? ආ FF token එකක් ආවා. මචං ඒ අනිත් 199 එකක් දුන්නා. ඒකෙනුත් ආවෙ වෙන මොකද්ද? මට මේ ජෙම් 699ක්ම යයි වගේ. ඉවෙන්ට් එක ස්පින් කරන්න. සෑහෙන අවුල අම්මට සිරි ෆිස්ට් එක වැදුනා. අර 399 ෆිස්ට් එක වැදුනා. හරි මේකත් අරන් දාමු. ඔයත් අරන් දාමු. හරි නේ කටාන එකත් ඕන වෙනවනේ. හරි ඉතින් ගැම්මට ඉවෙන්ට් එක නම් කවර් කරා ටක් ටක් ගාලා. ඒ දන්නේ නැද්ද ඉතින්? හරි ගයිස් ඉතින් ෆිස්ට් එක නම් ගත්තා. ගැම්මට. ඉතින් කට්ටිය මේ වගේ වීඩියෝ බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා තියාගන්න. ඉස්සරහට ගිව් අවේ දෙන්න හිතන් ඉන්නවා. මේ කලින් චැනල් එකේ තිබ්බ තැනට ගන්න ඕනේ මේ චැනල් එකත්. ඉතින් කට්ටිය මේ වගේ අලුත් වීඩියෝ බලන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාලා සපෝට් එකක් දෙන්න. ඉතින් කොහොමත් මට ජෙම් මේ 399 ඉන්කම ආව ෆිස්ට් එක. හරිද? ට්‍රික් එක දාලා එහෙම හරි ගත්තනේ. කමක් නෑ ඔක්කොම ජෙම් ටික කෑවා. ඒ කරන්න දෙයක් නෑ. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. අදට මම ගිහිල්ලා එන්නම්. බයි බයි සෙට් එකටම.